අපි හැමෝම දන්නවා මූවීස් වල දැකලා තියෙනවා හොට් ඩොග් විකුණන ස්ටෑන්ඩ්ස් කියන්නේ අර සොසේජස් එකක් මැද දාලා බනිස් විකුණන ස්ටෑන්ඩ්ස් තියෙනවා මෙහි ඇමරිකාවල. ප්‍රොෆෙසර් කෙනෙක් මෙහෙම ප්‍රශ්න කරනවා. එයා මාකටිං උගන්වන කෙනෙක්. හොට් ඩොග් ස්ටෑන්ඩ් එකක් ඔයගොල්ලෝ සාර්ථක කරගන්න ඕන නම් මොකක්ද ගන්න ඕන පියවරවල්. එතකොට ස්ටුඩන්ට්ස්ලා පටන් ගන්න උත්තර දෙන්න ලස්සන වෙන්න ඕන, ක්වොලිටි වෙන්න ඕන, විනායටත් වැඩිය හොඳ වෙන්න ඕන ඔය වගේ දේවල්. දැන් උත්තර දීදී උත්තර ඉවර වුණෙන් පස්සේ හෝල් එක පිච් සයිලන්ට් වෙනවා. දැන් ලෙක්චර් හෝල් එකේ කවුරුත් කතා කරන්නේ නැහැ. දැන් ප්‍රොෆෙසර් hina වෙලා උත්තර දෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ද හිතාගන්න මොන වගේ උත්තරයක්ද ප්‍රොෆෙසර් දුන්නේ. ප්‍රොෆෙසර් කියනවා ස්ටාවිං ක්‍රවුඩ් එකක් අවශ්‍යයි. බඩගින්නක් තියෙන ක්‍රවුඩ් එකක් තිබුණා නම් තමයි ඔයගොල්ලන්ගේ බනිස් ටික විකුණ ගන්න පුළුවන්. ඒත් අපි හැමෝම මේ වගේ දේවල් තමයි කරන්නේ. බඩගින්නක් තියෙන ක්‍රවුඩ් එක ආමන්ත්‍රණය කරන්න, ටාගට් කරන්න වැරද්දක් කරනවා. ඔයගොල්ලොත් හිතන්න බඩගින්නක් තියෙන දේවල්. කොස්මෙටික්ස් වල බඩගින්නක් තියාගෙන ඉන්න පුළුවන් කට්ටියට තමයි කොස්මෙටික් විකුණන්න ඕනේ. ඒ කියන්නේ උනන්දුවක් තියෙන කට්ටියට. අපි හැමෝටම ටාගට් ඔඩියන්ස් විදිහට ටාගට් කරලා දානවා ඇඩ්වර්ටයිස්මන්ට්ස් කරද්දී. ඒතර අපි ෆේල් වුණෙන් පස්සේ කම්ප්ලේන්ට් කරනවා. බඩගින්නක් ඇති කරන්න ඕන, බඩගින්නක් තියෙන ක්‍රවුඩ් එක අපි ටාගට් කරන්න ඕන. තව ටිප් එකක් එක්ක අපි හම්බ වෙමු.